ලවස් මං ඊළඟ ට්‍රේඩ් එක ගන්නවා මෙතන මේක කැන්ඩල් එකක් වුණොත් අපි බලමු මොකද වෙන්නේ කියලා. ඊළඟ ට්‍රේඩ් එකට මං යනවා. හැබැයි මේක අනිවාර්යෙන් රිජෙක්ෂන් එකක් එක්ක මේ හරි ඉවර වුණොත් විතරයි යන්නේ. බලමුකෝ අපි මොකද වෙන්නේ කියලා ට්‍රේඩ් එකට. රයිට් මට ඊළඟ ට්‍රේඩ් එකට යන්න බෑ මෙතන. මම යන්නේ නැහැ ඊළඟ ට්‍රේඩ් එකට. මට මෙතන ෂුවර් එකක් නැහැ. නිසා මම ට්‍රේඩ් එකට යන්නේ නැහැ. බලමු ට්‍රේඩ් එක යනකම් ඉඳලා මම රෙකෝඩ් එක දාන්නම් නෑ. හරි ගයිස් මම ආයේ වීඩියෝ කොන් කරා අතන ඉඳන්ම මෙතන මගේ ට්‍රෙන්ඩ් ලයින් එකක් මම ඇඳලා තියෙනවා ලස්සන ට්‍රෙන්ඩ් ලයින් එකක්. අපි බලමු අපි ඊළඟ කැන්ඩල් එක මොකද වෙන්නේ. ඒක බලලා තමයි අපි ඊළඟ ට්‍රේඩ් එක ගන්නවද නැද්ද කියලා තීරණය කරන්නේ. තව අපි යන් මට මෙතන 120ක් වගේ තමයි ෂෝ සීරීස් එක. සෝරි 170ක් වගේ තමයි ෂෝ එක තියෙන්නේ. අපි තව පල්ලෙහාට આવොත් මම ට්‍රේඩ් එකට යනවා. හරි. මම ට්‍රේඩ් එක ගත්තා. අපි බලමු මොකද වෙන්නේ කියලා. රිජෙක්ෂන් එකක් එක්ක හරි ඉවර වෙන්න ඕනේ. අපි බලමු මොකද වෙන්නේ කියලා. උතන අනිවාර්යෙන් ග්‍රීන් කැන්ඩල් එකක් හැදුනොත් මම ඊළඟ ට්‍රේඩ් එකත් යනවා අප් එකට. අපි බලමු මොකද වෙන්නේ කියලා. මොකද මේ ට්‍රෙන්ඩ් එක ටිකක් දුර ගිහිල්ලා වැඩි. ඒකයි මට ෂුවර් එකක් නැත්නම් මම ට්‍රේඩ් එක ගත්තට මට ෂුවර් එකක් නැහැ. ඒකයි මම කිව්වා අපි බලමු කියලා. right let's try it. හරි අන්තිම තප්පර දෙක යන්නේ අපි බලමු. right ඊළඟ ට්‍රේඩ් එකත් මම යනවා අනිවාර්යෙන් බයස්ලත් එක්ක බලන්න. shit පොඩ පරක් වුණා ඒ වගේම ගැප් එකක් එක්ක මේ වුණේ. මට ඒක අමතක වුණා. මට මේ ට්‍රේඩ් එක ඇත්තටම 100%ක්ම ෂුවර් නෑ. දැන් අපි බලමු මොකද වෙන්නේ කියලා. ට්‍රේඩ් එක දානකොට මම ගැප් එක දැක්කේ නැහැ. ඒක නිසා ට්‍රේඩ් එක පරක් වුණා උඩින් වැටුනේ අනිත් එක. මම මේ වගේ ට්‍රේඩ් සාමාන්‍යයෙන් ගන්න නැහැ. මේක වින් කරත් ලොස් වුණත් මම මේ වගේ ට්‍රේඩ් සාමාන්‍යයෙන් ගන්නෙ නැහැ. ඒ වුණාට ඔයාලා අනිවාර්යෙන් ගන්න යන්න එපා මේ වගේ ට්‍රේඩ්. මේක විනින් ට්‍රේඩ් එකක් පැත්තට යනවා. හැබැයි මට අන්තිම මොහොතේ වෙනකන් ෂුවර් වෙන්නේ නැහැ කොයි පැත්තට කරකේද කියලා. අපි මේක ලොස් වුණොත් අපි මේක මෙතනින් නවත්තනවා. අපි හෙට අපි ආයි ට්‍රේඩ් එක කරන්න පටන් ගමු. right හරි guys ඒක on the money. ඒක නිසා ලොසුත් නෑ විනිනුත් නෑ. ඒක on the money digital මාකට් එකේ කරා නම් අනිවාර්යයෙන් මම ඒක lost. මම ඔයාලට කිව්වා වගේ අනිවාර්යෙන් මේ වගේ gap එකක් තියෙනවා නම් trade කරන්න යන්න එපා. ලොකු gap එකක් ඒකයි මම trade කරන්න කැමති වුනේ නැත්තේ. මම ඒක එපා කියලා කිව්වේ lost නෑ. හරි අද දවසේ trade එක okay. මම මේ වගේ එකක් දැක්කම අනිවාර්යෙන් gap එකක් නැත්නම් ඊළඟ trade එකට යනවා. ඒකයි මම ඔයාලට කිව්වේ හොඳට ට්‍රෙන්ඩ් ලයින් අඳින්න ඉගෙන ගන්න. ට්‍රෙන්ඩ් ලයින් අඳින්න ඉගෙන ගත්තොත් ඔයාලා මට මේක ෂුවර් ට්‍රේඩ් එකක් තිබ්බේ නැහැ 170ක් වගේ මම ඔයාලට කිව්වා 170ක් වගේ ෂුවර් එකක් තියෙන කියලා. මොකද මේ වගේ ට්‍රේඩ් බොහෝ දුරට ලොස් වෙන්න පුළුවන්. මොකද මෙතන බලන්න මාකට් එක ගොඩක් දුර ගිහිල්ලා වැඩි. ඒ හින්දා OTC මාකට් එකක් හින්දා අවුලක් නැහැ. OTC මාකට් එකේ ට්‍රෙන්ඩ් ලයින් වැඩ කරනවා. ඒකයි මම මෙතන ට්‍රේඩ් එක ගන්න හේතුව. හරියට මේක ට්‍රෙන්ඩ් ලයින් එක ඉවර වෙලා තියෙනවා මේ කැන්ඩල් එක. අනික weak buyers weak sellersලා ඒක නිසා ඔයාලා බය නැතුව ට්‍රේඩ් එක ගන්න. ලොස් වෙන්න අවස්ථාව තියෙනවා. මම කියන්නේ කවදා ට්‍රේඩ් එක ලොස් වෙන්නේ නැතුව වින් කරන්න පුළුවන් කියලා. හරි මෙතඩ් හරි විදියට ඉවසීම ඉගෙනගෙන අනිවාර්යෙන් ට්‍රේඩ් කරන්න. ඔයාලට මේක ගහන්න පුළුවන් සුපිරිම ගේමක්. කිසිම දවසක නෑ කියන්නේ. මම අනිත් එක කියන්න අමතක වුණා. මගේ එක වීඩියෝ එකක් අඩුයි 100 ඉඳන් 200ට ගේන වීඩියෝ එකේ. මොකද එක වීඩියෝ එකක් මම වීඩියෝ කරන්නේ නැතුව වීඩියෝ කොන් වෙලා මම පල්ලෙහාට දාලායි කියලා මම හිතාගෙන මම ට්‍රේඩ් එක කරා. එතකොට මාකට් එක 136ටම ඇවිල්ලා ඉවරයි. සෝරි 37ටම ඇවිල්ලා තිබ්බේ. ඊට පස්සේ ඊළඟ 36ට හරි 37 හරි මම හරියට මතක නැහැ. කොහොම හරි එදා කරපු වීඩියෝ එකේ නෙමෙයි පෙර ඉඳන් මතක නැහැ දවස. මෙතන ඩේට් එක ඇති. ඒ කලින් අන්තිමට දාපු වීඩියෝ එකේ 140ට වෙනකන් අපි මම account එක ගේනවා. හරි අපි බලමු. තව දිගටම අපි කරගෙන යමු. කැමති අය try කරන්න, කැමති අය ඉගෙන ගන්න, අහන්න කොහොමද ගින්ද මන්ද අහන අයට මම අනිවාර්යෙන් කියලා දෙනවා. ඕන වෙලාවක අහන්න. try කරන්න බැරි වෙන්නේ නැහැ කිසි දෙයක්. හොඳට try කරන්න. බෑ කියලා කිසිම දෙයක් නැහැ. ඔයාලා උත්සාහ කරොත්
ඔයාලට හැමදේම පුළුවන්. ඒක නිසා උත්සාහය අතාරින්න එපා. අනිවාර්යෙන් කරන්න. right guys, එහෙනම් අපි තව වීඩියෝ එකකින් ඊළඟ දවසේ අපි ආයෙත් හම්බෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්. ජය වේවා.